දහසකුත් නොඑක් ප්‍රශ්න ගැටලු කරදර බාධක මැද ජීවිතයේ අමහිරි කටුක බව අත්විඳින දරුවනි ඔබගේ ගැටලු වලට තවමත් හරියාකාරව විසඳුමක් ලබා ගැනීමට නොහැකි වී සිටියේද දහස් ගණන් ගුරුවරුන් ගුරු මෑණිවරුන් වශයෙන් පෙනී සිටින හොර ව්‍යාජ තක්කඩින්ට ඔබ අහුවන කෙනෙක්ද එහෙනම් මෙන්න ඔබට අණගිය අවස්ථාවක් දෙස් විදෙස් දහස් ගණන් අසරණු දරුදරියන්ට අති ප්‍රබල ගුරුකම් බලමගින් සත්‍ය ඇස් පනා පිට පෙන්වා සියලු දුක් කරදර ගැටළු සඳහා පිහිට වූ අති ප්‍රබල මන්ත්‍රාචාරිණී අභිමානි ගුරු මෑණියෝ තමයි පුතේ මගේ දේවස්ථානේ මම කරන ගුරුකම් කටයුතු සියල්ලම කරන්න මේකේ මේ දේවාල භූමියේ ගොඩාක් වෙන්න පුතේ වශී ගුරුකම් තමයි සෑමියා බිරිඳ අතහැර ගිහිල්ලා ප්‍රේමතා ප්‍රේමතිය මඟ හරිනවා ඒ වගේ වශී බන්ධන පුතේ සාර්ථකව මේ දේවාල භූමියේ නිම කරලා දෙනවා වශී බන්ධනයක් කරන්න පුතේ මේ ආකාරය තමයි මෙතන පුතේ තාම යහන් ගත කරලා නැහැ නම උපන් දින ෆොටෝ එහෙම යහන් ගත කරලා නැහැ පුතේ ඒවත් નિયમિત කාල හෝරාවට යහන් ගත කරන්න ඕනේ දේවාල භූමියේ පුතේ වශී ගුරුකම් විතරක් නෙමෙයි අනිත් සියලුම ගුරුකම් කටයුතු කරන ඔයාලගේ නමින් කාට කවුරු හරි පඩුවක් ගැට ගහලා තියනා නම් ඔයාලගේ නමට පොල් ගෙඩියක් හරි ගහලා තියනා නම් ඒ තියෙන සියලුම දේ කපලා ඉවත් කරලා දෙන්න පුළුවන් වශී ගුරුකම් ලැබුණකොට තවත් විශේෂ ගැටලුවක් තියෙනවා හම්බ කරන දේ ඉතුරුක් නැහැ දිනුවක් නැහැ ඒ වගේම මගේ දේවාල භූමියේ එකට රහස් වට්ටෝරුවක් තියෙනවා පුතේ ගොඩාක් සාර්ථක ප්‍රතිඵල ලබාගත් කට්ටිය ඉන්නවා ඔයාලට සැපර මාර්ගයෙන් ගෙන්නව ගන්න පුළුවන් මාත් එක්ක කතා බහ කරලා ඔයාලට සාර්ථක ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් පුතේ මේ දේ. ඉතින් දරුව මගේ දේවාල භූමියේ පිහිට ආරක්ෂා හැමෝටම ලැබෙන්න ඕනේ. ඕගොල්ලෝ හැමෝටම තෙරුවන් සරණයි. ආයිබෝවන් කියලා සියලු දෙනාම අපේ YouTube නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්නේ ඉතාමත් බලගත් වශී ක්‍රමයක්. මේක ගැහණු සහ පිරිමි පාර්ශව දෙකටම භාවිතා කරන්න පුළුවන්. අද්දුටුවයි ප්‍රත්‍යක්ෂයි ගොඩක් දෙනාට ප්‍රතිඵල ලැබිලා තියෙනවා. ගොඩාක් පැරණි පොත්වල සඳහන් වෙලා තියෙන බලගතු වශී කෙමක් තමයි අද අපි කියලා දෙන්නේ. ඉතින් ඔයා මේ දේ භක්තියෙන් විශ්වාසයෙන් කරන්න ඕනේ. හැරගිය කෙනෙක් ගෙන්ව ගන්න පුළුවන්. ඒ වගේම වට කැමති කෙනෙක් වගේ වසඟයට ගන්න පුළුවන් මේ ක්‍රමය හරහා. ඉතින් මේ දේ මම මුලින් ඉඳන් අග වෙනකන් සරලව ඔයාලට කියලා දෙනවා කරන විදිහ. මුලින් අග වෙනකන් වීඩියෝ එක ඔයාලත් නරඹන්න ඕනේ. එක තැනක්වත් මගේ හැරගන්නේ නැතුව. එතකොට ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. හරියක් බලමු කොහොමද මේ දේ කරන්න කියන දේ. ඉතින් මේ දේ කරන්න නිශ්චිත දිනයක් වෙලාවක් නැහැ. කැමැති දවසක කැමැති වෙලාවක කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා මේ දේ කරන දවසේදී මස් මාංශ අනුභව කරන්න එපා. මත්ද්‍රව්‍ය මත්පැන් පාවිච්චි කරන්න එපා. කාන්තාවක් නම් උසස් දිනේදී කරන්න එපා. සුව වුණාට පස්සේ ඔයා මේ දේ කරන්න. ඉතින් මේ දේවල් පිළිපදින්න ඕනේ. කරන්න කලින් කාටවත් කියන්න එපා. කරාට පස්සේ කාටවත් කියන්න එපා. ඉතින් අවශ්‍ය වෙන්නේ අපිට ඕනම පාටක ඕනම හැඩයක ඕනම වටිනාකමක් තියෙන කාසියක්. ඉතින් කාසිය විතරයි අපිට අවශ්‍ය වෙන්නේ. මේ කාසිය අපි බල කරගන්න භාවිතා කරනවා ඉතාමත් බලගතු ගොඩාක් ඉපරෙණි පුස්කොළ පොතක සඳහන් වෙලා තිබුණු මදන මෝහිනී දිෂ්ටිය සර්ව මදන මෝහිනී දිෂ්ටිය කියන මන්ත්‍රය අපි මේකට භාවිතා කරනවා. ඉතින් ඒක තුළ තමයි මෙතන ප්‍රතිඵල ලැබෙන්නේ. එතකොට ඔයාලට අපි මේ ස්ක්‍රීන් එකේ මේ මන්ත්‍රය දානවා. ඔයාලට ඒක ලියාගෙන පාඩම් කරගෙන හෝ ඒක බලාගෙන හෝ හරියට වචන උච්චාරණය කරලා ඒක කරන්න පුළුවන්. නැත්නම් අපි වීඩියෝ එකේ ශ්‍රවණය වෙන්නත් සලස්වන. ඉතින් මුලින්ම කරන්න ඕනේ කවුරුත් නැති නිදහස් ස්ථානයක පිරිසිදු ස්ථානයක ඔයා මේ කාසිය පුංචි පීරිසියක් මත තියාගන්න. තියාගෙන ඉවර වෙලා ඔයා අපි ලබා දෙන බලගතු මදන මොහිනී දිෂ්ටිය හත්වතාවක් මතුරන්න ඕනේ. නැත්නම් මේ වීඩියෝ එකේ වාදනය වෙනවා මේ මන්ත්‍රය වාටික ශ්‍රවණය කරන්නත් පුළුවන් වාර 7ක් සම්පූර්ණ වෙනකම්. එහෙම ජප කළා හරිය ඔයා මේක ශ්‍රවණය කළා හරි බල කර ගන්න ඕනේ. එහෙම බල කරගත්තට පස්සේ ඔයා මේ කාසිය ඔයාගේ දකුණු අල්ල උඩ තියා ගන්න ඕනේ. දකුණු අල්ල උඩ තියාගෙන ඔයාට අවශ්‍ය පුද්ගලයාව හමු වෙන්න ඕනේ. ඔයාගේ අවශ්‍ය පුද්ගලයා ඔයාගේ ළඟ නැති කෙනෙක් වෙන්න පුළුවන්. එයා ඉන්නේ ගොඩක් දුරක වෙන්න පුළුවන්. එතකොට ඔයාට පුළුවන් ඒ කාසිය දකුණු අල්ල මත තියාගෙන ඔහුට හෝ ඇයට දුරකථන ඇමතුමක් මාර්ගයෙන් හෝ ඔහු සමග හෝ ඇය සමග හෝ කතා කරන්න. එහෙම නැත්නම් ළඟ හතපාති ඉන්න කෙනෙක් නම් ළඟ අහල පහල ඉන්න කෙනෙක් නම් ඔයාට පුළුවන් ඒ කාසිය දකුණු අල්ල මත තියාගෙන ඔහුත් එක්ක හෝ ඇයත් එක්ක කතා කරන්න. ඉතින් මේ දේ කළ බලන්න අනිවාර්යයෙන්ම ප්‍රතිඵල ලැබෙනවා. එහෙම ඔයා කතා කරලා ඉවර වෙලා මේ කාසිය ඔයා අරගෙන ගිහිල්ලා පන්සලක කෝවිලක
එහෙමත් නැත්නම් පල්ලියකුණත් ගැටලුවක් නැ පින් කැටයකට ඔයා දාන්න ඕනේ. ඒ වෙලාවේදී ඔයාගේ ප්‍රාර්ථනාව තියෙන්න ඕනේ ඔහු හෝ ඇය ඔයාගේ වසඟයට එන්න ඕනේ කියන ප්‍රාර්ථනාව. ඉතින් ඔහු හෝ ඇය සමග ඔයා කතා කරලි වුණාට පස්සේ මේ කාසිය අරගෙන ගිහලා පින් කැටයකට දාන්න ඕනේ. ඉතින් මේ දේ කළ බලන්න අනිවාර්යයෙන්ම ප්‍රතිඵල ලැබෙනවා. මේ සම්බන්ධයෙන් අපැහැදිලි දෙයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම විශේෂ කාරණාවක් කියන්න ඕනේ. ඔයාලට මෙවැනි ක්‍රමයකට එහා ගිය ගුරුකම් කටයුත්තක් කරගන්න අවශ්‍යයි නම් මේ තිරේ දිස්වන අංකයට ඇමතුමක් ලබාගෙන ඕනම ගුරුකම් කටයුත්තක් සාර්ථකව සාධාරණව සිදු කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම මේ වීඩියෝ එක නරඹන ඔයාගේ ගැටලුව කුමක් වුවත් ඔයා මේ වෙනකොට ආදරය සම්බන්ධ ගැටලුවක් ඉන්නවා වෙන්න පුළුවන්, ගෙදර ආර්ථික ප්‍රශ්න වෙන්න පුළුවන්, මොන ගැටලුව ඔයා සතුව තිබුණත් දෙවි පිහිටයි කියලා ඔයා අපිට කමෙන්ට් එකක් දාන්න. අපේ ආශිර්වාදය අපි ලබා දෙන්නම්. ඔබේ ප්‍රාර්ථනාව, ඔබේ ඒ ඔබ හිතන ප්‍රාර්ථනාව, ඔබේ ප්‍රශ්නවලට විසඳුම් ඔබට ඉක්මනින්ම ළඟා කරගන්න පුළුවන්. ඒ ප්‍රාර්ථනා සියල්ලක්ම ඔබට සඵල කරගන්න පුළුවන්. ඉතින් ඒකත් මතක් කරන ගමන් නැවත මතක් කරන අපේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. මේ වගේ වටිනා වීඩියෝ එකක් අරගෙන නැවතෙන්නම්. සියලු දෙනාටම සුබ දවසක්. ඕම් ක්‍රීං නංගං සර්ව මදන මොහිනී දිෂ්ටි වර වර ඌඩිවා වාර්ෂද්ධීවාවා. ඕම් ක්‍රීං රතිකාම මදන මෝහිනී යන්ත්‍ර ජීවං වරවර එංගින් ඒ ස්වාහා. ඕම් ක්‍රීං නංගං සර්ව මදන මෝහිනී දිෂ්ටි වරවර ඌඩිවා වාර්ෂද්ධීවාවා. ඕම් ක්‍රීං රතිකාම මදන මෝහිනී යන්ත්‍ර ජීවං වරවර එංගින් ඒ ස්වාහා. ඕම් ක්‍රීං නංගං සර්ව මදන මෝහිනී දිෂ්ටි වරවර ඌඩිවා වාර්ෂද්ධීවාවා. ඕම් ක්‍රීං රතිකාම මදන මෝහිනී යන්ත්‍ර ජීවං වරවර එංගින් ඒ ස්වාහා. ඕම් ක්‍රීං නංගං සර්ව මදන මෝහිනී දිෂ්ටි වරවර ඌඩිවා වාර්ෂද්ධීවාවා. ඕම් ක්‍රීං රතිකාම මදන මෝහිනී යන්ත්‍ර ජීවං වරවර එංගින් ඒ ස්වාහා. ඕම් ක්‍රීං නංගං සර්ව මදන මෝහිනී දිෂ්ටි වරවර ඌඩිවා වාර්ෂද්ධීවාවා. ඕම් ක්‍රීං රතිකාම මදන මෝහිනී යන්ත්‍ර ජීවං වරවර එංගින් ඒ ස්වාහා. ඕම් ක්‍රීං නංගං සර්ව මදන මෝහිනී දිෂ්ටි වරවර ඌඩිවා වාර්ෂද්ධීවාවා. ඕම් ක්‍රීං රතිකාම මදන මෝහිනී යන්ත්‍ර ජීවං වරවර එංගින් ඒ ස්වාහා. ඕම් ක්‍රීං නංගං සර්ව මදන මෝහිනී දිෂ්ටි වරවර ඌඩිවා වාර්ෂද්ධීවාවා. ඕම් ක්‍රීං රතිකාම මදන මෝහිනී යන්ත්‍ර ජීවං වරවර එංගින් ඒ ස්වාහා.